Hi everyone. Today we are going to learn some question sentences. සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි අද ඉංග්‍රීසි කතා කරනකොට ඉතාමත් වැදගත් වෙන ප්‍රශ්න වාක්‍ය ටිකක් තමයි ඉගෙන ගන්න යන්නේ. ඉතින් අපි බලමු මේ ප්‍රශ්න වාක්‍ය කොච්චර වැදගත් වෙනවද කියලා. These question sentences are very important when you speaking in English. How are you? ඔබට කොහොමද? What do you want? ඔබට අවශ්‍ය මොනවද? For what? කුමක් සඳහාද? Where do you live? ඔබ ජීවත් වෙන්නේ කොහෙද? What? කුමක්ද? Why? ඇයි? How? කොහොමද? What's the reason? හේතුව කුමක්ද? Then ඉන්පසු. What's it? මොකක්ද? Are you ready? ඔබ සූදානමින්ද? When? කවදද? Whom? කාවද? To whom? කාටද? Which? කුමක්ද? Whose? කාගේද? Who? කවුද? What type of? කුමන වර්ගයේද? How wonderful? කෙතරම් අපූරුද? Is it true? ඒක ඇත්තද? How about you? ඔබට කොහොමද? What's your illness? මොකද්ද ඔබේ අසනීපේ? What's your choice? මොකද්ද ඔබේ තේරීම? Where do you live? ඔබ ජීවත් වෙන්නේ කොහේද? What kind of? කුමන වර්ගයේද? What else? වෙන මොනවද? Where else? වෙන කොහෙද? When else? වෙන කවදාද? Who else? වෙන කවුද? Whom else? වෙන කාටද? How far? කොපමණ දුරද? How long? කොපමණ කාලයක් තිස්සේද? How often? කොපමණ කාලයකට සැරයක්ද? How many? කීයක්ද? How much? කොච්චරක්ද? How deep? කොපමණ ගැඹුරුද? How old? කොච්චර වයසද? How wide? කෙතරම් පළලද? How many times? කී වතාවක්ද? How nice? කොච්චර හොඳද? At what time? කීයටද? In what way? මොන අතින්ද? In which way? කොයි අතින්ද? For what purpose? කුමන අරමුණක් සඳහාද? With what? මොකකින්ද? On what? මොකකින්ද? Under what? මොකක් යටද? Under which? මොකක් යටද? Into which? කුමක් තුලටද? Onto what? කුමක් තුලටද? Upon what? කුමක් මතද? Through what? කුමක් හරහාද? From where? කොහෙන්ද? From whom? කාගෙන්ද? To whom? කාටද? With whom? කා සමගද? How sad? කොතරම් ශෝකජනකද? How silly? කොතරම් මෝඩද? Why not? ඇයි නැත්තේ? Is this fine? මේක හොඳයිද? Close to what? මොකක් ළඟද? Near what? මොකක් ළඟද? Beyond what? මොකකට කිට්ටු වෙන්ද? Across what? කුමක් හරහාද? Above what? මොකකට ඉහළින්ද? Over what? මොකකට උඩින්ද? For what? කුමක් සඳහාද? By what? මොකෙන්ද? After what? මොකකට පසුවද? Before what? මොකකට පෙරද? What to do? මොනව කරන්නද? Will you come? ඔබ එනවද? May I go out? මම එළියට යන්නද? Will it be possible? එය විය හැකිද? What is the location? මොකද්ද ස්ථානය? Why are you late? ඇයි ඔබ ප්‍රමාද? How many are there? කී දෙනෙක් ඉන්නවද? Anything else? තව මොනවා හරි තියෙනවද? Are you ready? ඔබ සූදානමින්ද? Shall I ask him? මම ඔහුගෙන් අහන්නද? When were you born? කවදද ඔබ උපන්නේ? Why can't you come? ඇයි ඔයාට එන්න බැරි? Will you do this? ඔයා මේක කරනවද? Did you see that? ඔයා ඒක දැක්කද? Oh, what's that? ඇත්තට මොකක්ද ඒ? Are you going tomorrow? ඔයා හෙට යනවද? Whose idea is this? මේක කාගේ අදහසක්ද? What are you doing?
මොනවද ඔයා කරන්නේ? What should I do? මම මොනවද කළ යුත්තේ? What did you do? ඔයා මොනවද කළේ? This is for what? මේක මොකටද? This is for whom? මේක කවුරුන් වෙනුවෙන්ද? Are you mad? ඔයාට පිස්සුද? Is this a waste of time? මේක කාලය කාදමීමක්ද? Who is the next? ඊළඟ කෙනා කවුද? Any progress? ප්‍රගතියක් තිබේද? Can you do me a favor? මට උදව්වක් කරන්න පුළුවන්ද? Can you hold the line? ඇමතුමේ රැඳී සිටින්න පුළුවන්ද? Did you go there? ඔයා එහි ගියාද? What's the rent? කුලිය කීයද? This lesson is over now. So we'll meet from the next video soon.